2023 කෑගල්ල බණ්ඩාරනායක ජාතික පාසලේ ශිෂ්‍ය පාර්ලිමේන්තුවේ නාම යෝජනා භාර දීමේ කටයුතු ආරම්භ වුණා. මුලින්ම නාම යෝජනා භාර දීම සිදු කළේ අපේ 13 කලාංශයේ ආරියවති මහත්මිය. ආරියවති මහත්මිය කියන්න ඔබතුමාගේ අංශයේ කොහොමද මේ ශිෂ්‍ය පාර්ලිමේන්තුවේ නාම යෝජනා භාර දීම සම්බන්ධයෙන් ළමයිගේ දැක්වූ උනන්දුව සහ ඔබ සංවිධානය කළේ කොහොමද? ඇත්තටම මේ ගොඩක් ළමයි උනන්දු වුණා. සමහර පන්ති වල ළමයි 8 දෙනා 9 දෙනා වගේ නාම යෝජනා භාර දෙන්න සූදානමින් සිටියා. පන්ති හතරෙන් අපි 23 දෙනෙක් නාම යෝජනා ගත්තා. එක පන්තියකින් අවම වශයෙන් හයක් විතර වගේ තමයි ගත්තේ. ගොඩක් ළමයි කැමති ශිෂ්‍ය පාර්ලිමේන්තුව. මොකද මේ පටන් ගන්නටත් ඉස්සෙල්ලා ඉඳන්ම ළමයි ඉස්කෝලේ ශිෂ්‍ය පාර්ලිමේන්තුව ක්‍රියාත්මක වෙන්නේ නෑ, මේක ක්‍රියාත්මක කරමු කරමු කියලා උනන්දුව තිබ්බා. ඉතින් හොඳ අවස්ථාවක් ඇත්තටම මේක පටන් ගැනීම. උද්යෝගයෙන් උනන්දුවෙන් ළමයි පැමිණිලා හිටියා අද. ඔව්, අපේ භාර දෙන්න. 13 අංශයේ කලාංශයේ ශිෂ්‍ය පාර්ලිමේන්තු මැතිවරණයට නාම යෝජනා ලබා දීම සම්බන්ධයෙන් දැන් සංවිධානාත්මකව නාම යෝජනා පත්‍ර සකස් කරලා ඒවා පිළිවෙලට අද දිනේ නිසි පරිදි නාම යෝජනා මණ්ඩලයට ඒ නාම යෝජනා පත්‍ර භාර දුන්නා. ඉතින් අපි ශිෂ්‍ය පාර්ලිමේන්තු සංවිධායක කමිටුව වෙනුවෙන් අපේ 13 කලාංශයේ ආරියවති ගුරු මහත්මියට අපි සුවිශේෂ ස්තුති පුද කරනවා.